සම්මා සම්බුදු සරණයි ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ ප්‍රවෘත්ති විකාශය සුසන් දේශතුලින් ඔබ හමුවන මම චතුර කනිෂ්ක ප්‍රථමයෙන්ම අවධානය පුවත් සිරස්තල වෙත ශ්‍රී ලංකාවේ 13 වන අග්‍රාමාත්‍යවරයා ලෙස මහින්ද රාජපක්ෂ මහතා ඓතිහාසික කැලණිය පුදබිමේදී දියුරුම් දෙයි රටතේ වෙනුවෙන් දිවිපිදූ ඩෙන්සිල් කොබ්බෑකඩුව මහතාගේ 28 වන ගුණ සැමරුම අනුරපුරදී සර්වඥ ධාතුන් වහන්සේලා ප්‍රදර්ශනයක් සහ සංඝවාසයක් සංඝසතු කොට පූජා කිරීමක් සමස්ත ලංකා දහම් සුවඳ පදනමෙන් ශ්‍රීලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ නව අග්‍රාමාත්‍යවරයා ලෙස මහින්ද රාජපක්ෂ මහතා අද පෙරවරුවේ දියුරුම් දුන්නා. ඒ ඓතිහාසික කැලණිය රජමහා විහාරස්ථානයේදී මහින්ද රාජපක්ෂ මහතා අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දුන් සිව්වන අවස්ථාව මෙයයි. 1970 වර්ෂයේ පාර්ලිමේන්තුවට පිවිසි මහින්ද රාජපක්ෂ මහතා 1995 වර්ෂයේ සිට 2004 දක්වා කැබිනට් අමාත්‍යවරයෙකු ලෙස සුවිශාල කාර්යභාරයක් ඉටු කළා. 2004 වර්ෂයේ අප්‍රේල් මාස 6 වනදා පළමුවරට අග්‍රාමාත්‍ය ධුරයට පත් එතුමා 2018 වර්ෂයේ ඔක්තෝබර් මාස 26 වනදා දෙවන වරටත් 2019 වර්ෂයේ නොවැම්බර් මාස 21 වන දින තෙවන වරටත් අග්‍රාමාත්‍ය ධුරයේ දියුරුම් දුන් අතර 50 වසරක දේශපාලන ඉතිහාසයකට මහින්ද රාජපක්ෂ මහතා හිමිකම් කියනවා. වසර 10ක කාලයක් විධායක ජනාධිපති ධුරයේ හෙබවූ මහින්ද රාජපක්ෂ මහතා 30 වසරක් පැවති ත්‍රස්තවාදී මුලිනුපුටා දැමුව අතර විධායක ජනාධිපති ධුරයේ දෙවරක් සේවය කොට අග්‍රාමාත්‍ය ධුරයට සිව්වතාවක් පත් වූ පළමුවැන්නා ලෙස මහින්ද රාජපක්ෂ මහතා ඉතිහාසයට එක්වීම විශේෂත්වයක්. කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් මෙවර මහමැතිවරණ තරඟ කළ මහින්ද රාජපක්ෂ මහතා මනාප 5,24,364ක් ලබා ගනිමින් මැතිවරණයකදී අපේක්ෂකයෙකු ලබාගත් වැඩිම මනාප සංඛ්‍යාව ලබා ගනිමින් ඉතිහාසයට එක් වුණා. එය අනුව ශ්‍රී ලංකාවේ 13 වන අග්‍රාමාත්‍යවරයා ලෙස මහින්ද රාජපක්ෂ මහතා ඓතිහාසික කැලණිය පුදබිමේදී අද දියුරුම් දුන්නා. මහින්ද රාජපක්ෂ මහතා අද පෙරවරු 8:30ට පමණ ඓතිහාසික කැලණිය පුදබිමට පැමිණි අතර සෛනිකායක මහා සංඝරත්නය සහ අන්‍යාගමික පූජකවරුන් ඇතුළු විශාල පිරිසක් කැලණිය පුදබිමට රැස්ව සිටියා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සම්ප්‍රාප්ත වී ඉන් අනතුරුවයි. Characteristics Thurston College sure. advance presented with the Nalanda Kirti apata dekabala gannata piliwankama tibena samanula kanwada laba anaturuwa setpirit sajjayana madde abinawa agramathyawaraya lesa diurum deema suba mohotin siduwuna nangal anbudan alakinrom ilangai jannaga social elundu nippom desiya geetha sri lanka mata namo මහින්ද රාජපක්ෂ නමම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආරක්ෂා කොට අනුගමනය කරන බවටද ශ්‍රී ලංකාවේ දේශය තුළ වෙනම රාජ්‍යයක් පිහිටුවීමට කෙලින්ම අන්‍යාකාරයෙන් වූ ශ්‍රී ලංකාව තුළදී හෝ ඉම්පිටදී අත ආධාර දීම අනුබල දීම අනුග්‍රහය දැක්වීම මුදල් යෙදවීම ධෛර්ය දීම හෝ දේශනා කිරීම නොකරන බවටද ගෞරව බහුමානීත ප්‍රකාශ කොට ප්‍රතිඥා දෙමි. අග්‍රාමාත්‍යවරයා ලෙස දියුරුම් දීමෙන් අනතුරුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තම වැඩිමහල් සොහොයුරා වන මහින්ද රාජපක්ෂ මහතාට වැඳ ආචාර කිරීම මෙහිදී විශේෂත්වයක් වුණා. අග්‍රාමාත්‍යවරයා ලෙස දිවුරුම් දීමෙන් පසු මහින්ද රාජපක්ෂ මහතා හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ වෙත පැමිණියා. විහාරස්ථානයේ වෙත පැමිණි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ප්‍රථමයෙන් ආගමික වතාවත්වල නිරත වුණා. අනතුරුව පූජනීය සංඝරත්නය සෙත්පිරිත් සජ්ජායනා කර අග්‍රාමාත්‍යවරයාට ආශිර්වාදය පළ කළා.
අතර අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද සවස කොළඹ හත ශ්‍රී සම්බෝධි විහාරස්ථානයට පැමිණ ආගමික වතාවත් වල නිරත වුණා. එහිදී අග්‍රාමාත්‍යවරයා වෙත කොළඹ හත ශ්‍රී සම්බෝධි විහාරස්ථානයේ පූජනීය මහා සංඝරත්නය ආශිර්වාද සිදු කළා. කොළඹහත ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයට පැමිණි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන්ව පිළිගනු ලැබුවේ ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ ආමාත්‍යශාලයේ ගරු අධ්‍යක්ෂ පූජනීය බොරලන්දේ වජිර ඥානනාහිමියන් විසින් ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථ සුගන්ත කුටිය වන්දනා කර ගැනීමටද අග්‍රාමාත්‍යතුමන් මෙහිදී කටයුතු කළා. එහිදී පූජනීය සංඝරත්නය විසින් සෙත් පිරිත් සජ්ජායනා කරමින් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාට ආශිර්වාදය පළ කළා. කුරිරු LTT ත්‍රස්තවාදයෙන් රට මුදා ගැනීමට සටන් වැද අරාලේ කයිත් සීදිවිපිදු ශ්‍රී ලංකා යුද හමුදාවේ සෙන්පතිවරයෙකු වන ලුතිනන් ජෙනරාල් ඩෙන්සිල් කොබ්බෑකඩුව මහතාගේ 28 වන ගුණසමරුම ඊයේ දිනට යෙදී තිබුණා. ඒ වෙනුවෙන් ගුණසමරුම් උත්සවයක් අනුරාධපුර කොබ්බෑකඩුව ස්මාරකයේදී පැවැත්වුණා. කුරිරු ත්‍රස්තවාදය මෙරටින් තුරන් කරවීම සඳහා යුදබිමේ සටන් වැදි ලුතිතන් ජෙනරාල් ඩෙන්සිල් ලක්ෂ්මන් කොබ්බෑකඩුව මහතා ශ්‍රී ලංකා යුද හමුදාවේ සිටි කීර්තිමත් සහ අතිදක්ෂ නිලධාරියෙක් වනවා. කොටි ත්‍රස්තවාදීන් බියෙන් සලිත කරමින් 1987 වර්ෂයේදී උතුරේ ක්‍රියාත්මක වූ වඩමාරච්චි මෙහෙයුම 1990 වර්ෂයේදී නැගෙනහිර ප්‍රදේශය LTTE සංවිධානයෙන් මුදා ගැනීමේ සාර්ථක මෙහෙයුම සහ අලිමංකඩ මුදා ගැනීම සඳහා 1991 වර්ෂයේ ආරම්භ කළ බලවේග මෙහෙයුමාදී මෙහෙයුම් කිහිපයක් කොබ්බෑකඩුව මහතා සාර්ථකව ප්‍රතිඵල ලබාගත් මෙහෙයුම් ලෙස ඉතිහාසගත වී තිබෙනවා. 1992 වර්ෂයේ අගෝස්තු මාස 8 වන දින යාපනයේ අරාලි තුඩුවේදී LTTE ත්‍රස්තවාදීන් විසින් නටවන ලද බිම්බෝම්බයකට අසුව ලුතිතන් ජෙනරාල් ඩෙන්සිල් කොබ්බෑකඩුව නම් වීරෝදාර රණවිරුවා දැයින් සමුගත්තා. ඒ අනුව ඩෙන්සිල් කොබ්බෑකඩුව මහතාගේ 28 වන ගුණසමරුම ඊයේ දිනට යෙදී තිබුණු අතර අනුරාධපුර කොබ්බෑකඩුව ස්මාරකයේ අභ්‍යසදී ගුණසමරුම උත්සවය පැවැත්ුණේ අනුරාධපුර ලංකාරාම විහාරාධිපති උතුරු මධ්‍යම දෙදිසාවේ ප්‍රධාන අධිකරණ සංගණායක පූජ්‍යපාද රළපණාවේ ධම්මජෝති හිමියන් ප්‍රමුඛ මහා සංඝරත්නයේ ප්‍රධානත්වයෙන්. කොබ්බෑකඩුව ස්මාරකයේ අභ්‍යසදී පුෂ්පපහාර පුද කිරීම ශ්‍රී ලංකා සන්නද්ධ බලකායේ සේනාධිනායක සහ දොළොස්වන සේනාංකාධිපති මේජර් ජෙනරාල් ප්‍රතාප් තිලකරත්න මහතා ඇතුළු යුද හමුදා ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ගේ සහභාගිත්වයෙන් සිදු කෙරුණා. කටුකැලියාව ශ්‍රී අංගිරස යෝගාශ්‍රමයේ සර්වඥ ධාතුන් වහන්සේලා ප්‍රදර්ශනයක් සහ සංඝාවාසයක් සංඝසතු කොට පූජා කිරීමේ මහා පින්කමක් පසුගියදා එම විහාරස්ථානයේදී පැවැත්ුණා. समस्त लंका दहम सुमद पदनमे निर्मातृ कटुकेलियाव श्री अंगीरस योगाश्रमाधिपति पूज्यपाद महव कल्याण ज्ञान हिमियन गे अनुशासनेन समस्त लंका दहम सुमद पदनम मगिन पिंकम संविधान करतिबुना सर्वज्ञ दातुन भांसेला पेरहरिन विहार मंदिरे वेत वेडम करवीमिन अनतुरु सदहवतुंट वंदनामान किरीम संदहा अवस्थाव सलसादी तिबु अतर विशेष पूजावग्द हिदी पवैत्तुना අනතුරුව අභිනව නිදිකල සංඝාවාසය සංඝසතු කොට පූජා කළා. පින්කමට සමගාමීව සංඝගත දක්ෂිණාවක්ද මෙහිදී පැවැත්ුණා. පූජනීය සංඝරත්නයේ ප්‍රමුඛව සදහවතුන් පිරිසක් පින්කම සඳහා එක්ව සිටියා. කොළඹ හත ශ්‍රී සම්බෝධි විහාරස්ථානයේ ප්‍රධානතම දායකයෙකු වන
රංජිත් කරුණාරත්න මහතා සහ එම පවුලේ සමාජිකයින් විසින් විශේෂ පින්කමක් අද කොළඹ හත ශ්‍රී සම්බෝධි විහාරස්ථානයේදී සංවිධානය කළා. රංජිත් කරුණාරත්න මහත්මයා සහ රෝහිණී කරුණාරත්න මහත්මිය ඇතුළු පවුලේ පිරිස විසින් විශේෂ පින්කමක් කොළඹ හත ශ්‍රී සම්බෝධි විහාරස්ථානයේදී අද සිදු කළා. සර්වඥ ධාතු පූජාවක් මෙන්ම සංඝගත දානමය පුණ්‍ය කර්මයක්ද මෙහිදී සිදු කළ අතර මෙම අවස්ථාව සමගින් කොළඹ හත ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ මාධ්‍යාලයේ ගරු අධ්‍යක්ෂ පූජනීය බොරලන්දේ වජිරඥාන නාහිමියන් සහ පූජ්‍යපාද දික්වැල්ලේ උපතිස්ස නාහිමියන් ඇතුළු මහා සංඝරත්නය සහභාගී වුණා. ඒ පුවතත් සමගින් අදර නියමිත සුසන්දේශ පුවත් විකාශය මෙතකින් නිමවට පත්වනවා. ඔබ සමට සම්මා සම්බුදු සරණයි.